ඔන්න යාළුවනේ මං ගාවට ගෙනාවා අලුතෙන් නෙමෙයි ටීවී එකක් ගෙනාවා. මම මේ වීඩියෝ එක කරන්න හදන්නේ ඒ ටීවී එකට මොකද වෙලා තියෙන්නේ කියලා බලන්නත් එක්ක. මම මේක ප්ලග් කරාට ඩිස්ප්ලේ එක මුකුත් වෙන්නේ නැහැ. ඩිස්ප්ලේ එකේ ෂෝට් එකක් තියෙනවා. ඩිස්ප්ලේ එක හැමත් මේ ඉරිත් එක්ක ඩිස්ප්ලේ එක මේ වෙලා තියෙන්නේ. මේකේ ඩිස්ප්ලේ එක මාරු කරගන්නයි තියෙන්නේ. අපි බලමු ඩිස්ප්ලේ එක මාරු කරන්නේ කොහොමද කියලා. ඔන්න මේක ගලව ගන්න ඕනේ. මුලින්ම මේ කේබල් එක ගලවන්න ඕනේ. ඊට පස්සේ මේ ස්ටෑන්ඩ් එක ගලව ගන්න ඕනේ. ඊට පස්සේ මේ වටේ ඇන ටිකෙන් මේ කේසින් එක ගලවලා ගන්න ඕනේ. මම මේක ගලව ගන්නම්. No. මෙන්න ඩිස්ප්ලේ එක. මේක තමයි ඩිස්ප්ලේ එක කියන්නේ. මෙන්න ඩිස්ප්ලේ එක ගිහිල්ලා මේකට අලුතෙන් ඩිස්ප්ලේ එකක් තියන තමයි.
දාගන්නවා. අපි වීඩියෝ ඩිස්ප්ලේ එක හරි දාගත්තා. බටන් එකත් ගහගත්තා. දැන් අපි බලමු මේක කොහොමද වෙන්නේ කියලා. ඔන්න ඇන්ටනා ප්ලග් කරගත්තා. මම මේ ඔන් කරගත්තා. දැන් බලමු මේ ලයිට් එක තියෙනවා. ලයිට් එකත් ගන්න. බලමු ඩිස්ප්ලේ. තාක්ෂ අපේ වැඩේ හරියද? ඩිස්ප්ලේ එකත් හරියද? එහෙනම් වැඩේ සාර්ථකයි. ඩිස්ප්ලේ එක හරියි. අලුත් ඩිස්ප්ලේ එකක් මාරු කරා.